සුබ උදෑසනක් සියලු දෙනාටම. හොඳයි, අද 11 වෙනිදා ජනවාරි මාසය. ඉතින් Dream of Israel. ඔයගොල්ලන්ගේ ඊශ්‍රායල් සිහින සැබෑ කරගන්න තමයි මම අදත් මේ වීඩියෝ එක අරගෙන එන්නේ. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට රැකියා අවස්ථා කිහිපයක් විශේෂයෙන්ම ඉතින් කිව්වොත් රැකියා අවස්ථා මේ මම අද කතා කරන රැකියා අවස්ථා 1 2 3 4 5 6 රැකියා අවස්ථා හයක් තියෙනවා. හයම තියෙන්නේ සුපුරුදු පරිදි ඉතින් ඉදිකිරීම ක්ෂේත්‍රයේ නේ. හොඳයි, මෙතනදී මේගොල්ලෝ කිව්වොත් මේ ඒජන්සිය. දැන් ඔයගොල්ලෝ බලයි මොකද්ද කියලා මේ ඒජන්සිය. මේ ඒජන්සිය තියෙන්නේ අබා විදේශ රැකියා ආයතනය මරදානේ තියෙන්නේ. ටෙලිෆෝන් නම්බර් තියෙන මං ඔයගොල්ලන්ට මෙතන වීඩියෝ එකේ මේ සයිට් එකෙන් දාන්නම් බලා ගන්න. ඒත් එක්කම දැන් මේගොල්ලෝ කියන මෙතන ලක්ෂ 6කට වඩා වැඩි වැටුපක් ඊශ්‍රායලයේ ඉදිකිරීම රැකියා ඇබෑර්තු රැසක්. දැන් රැකියා ඇබෑර්තු ගත්තොත් මෙහෙමයි. බ්ලොක් ගල් බඳින්නම්, ටයිල් මේසන්, කපරාරු කරන්නම්, පොටි පේන්ට් කරන්නම්, බාබෙන්ඩර්, සැටලින් වඩු කාර්මික. මම නැවත කියන්නම්. බ්ලොක් ගල් බඳින්නම්, ටයිල් මේසන්, කපරාරු කරන්නම්, පොටි පේන්ට් කරන්නම්, බාබෙන්ඩර්, සැටලින් වඩු කාර්මික. ඉතින් මෙතන මේගොල්ලෝ තව කියනවා අවශ්‍ය සුදුසුකම සහ පුහුණුව ගැන කරදර වෙන්න එපා. ලංකාවේ එකම ආයතනය වන අප ලියාපදිංචි සහ පුහුණුව ඔබට සම්පූර්ණයෙන්ම නොමිලේ ලබා දෙයි. ඔයගොල්ලන්ට පුහුණුවයි ලියාපදිංචි අය කිරීමක් නැහැලු. ඒක නොමිලේ කරලා දෙනවලු. ඉතින් අදම කතා කරලා ඔයාගේ අවස්ථාව ලබා ගන්න කියලා තියෙනවා. මෙතන මම ටෙලිෆෝන් නම්බර් දෙකක් තියෙනවා. මං ඒ දෙක කියන්නම්. ඒ වගේම අර වීඩියෝ එක මේ ටෙලිෆෝන් නම්බර් මේ ඔක්කොම ටික මං මගේ වීඩියෝ එක මේ මෙතන වම් පැත්තෙන් දාන්න ඔයගොල්ලන්ට හොඳට ලේසියෙන් පහසුවෙන් බලා ගන්න. දැන්ට මං නම්බර් දෙකක් තියෙන ඒ දෙක කියන්න ඔයගොල්ලන් ලියා ගන්න පුළුවන්. 078යි 5 3 3 2 3 2. තව එකක් තියෙන 074යි 1000යි 500. හොඳයි. එහෙනම් මේ දැන්වීමෙන් එහාට මොකුත් නැහැ. කොහොම හරි හොඳම දක්ෂ ඒ වගේම ස්කිල් ටෙස්ට් එක අපි කියන්නේ ස්කිල් එක හොඳට තියෙන කට්ටිය ඉතින් කොහොම හරි ටෙස්ට් එක පාස් වෙලා තමන්ගේ සීන සැබෑ කරගන්න පුළුවන්කමක් තියෙනවා. ඉතින් මම කියන්න තියෙන ඉස්සෙල්ලම මේගොල්ලෝ දැන් මෙතන කියනවා ලියාපදිංචිය පුහුණුවට නොමිලේ කියලා. ඒ වුණාට ඕගොල්ලෝ මේ කෝල් කරලා අහලා බලන්න සල්ලි ගන්නවද නැද්ද කියලා. ඔයගොල්ලෝ ඉතින් කිව්වට මේ දන්නවනේ කරන්න ගියාම ඉතින් ලොකු ලොකු දේවල් ඊට පස්සේ පටන් ගන්නවා. ඒ නිසා ඔයගොල්ලෝ මේ වීඩියෝ එකත් හොඳට මතක තියාගන්න. මේ කියලා තියෙන ඒවා මේ තියෙන මෙතනම කිය අවශ්‍ය සුදුසුකම් සහ පුහුණුව ගැන කරදර වෙන්න එපා. ලංකාවේ එක ලියාපදිංචි සහ පුහුණුව ඔබට සම්පූර්ණයෙන්ම නොමිලේ දෙයි. ඒක මතක තියාගන්න. ගොඩක් කට්ටිය නොමිලේ දුන්නට කිව්වට ඊට පස්සේ ගියාට පස්සේ මේ අරකට මෙච්චරයි මේකට මෙච්චරයි තව එකකට එච්චරයි දන්නවනේ. ඉතින් ඔය වගේ දේවල් ඕන තරම් වෙලා තිනවා. හොඳයි, එහෙනම් ඔයගොල්ලන්ට මෙතනදි වෙන විශේෂ දෙයක් නෑ. විශේෂම දේ තමයි ලියාපදිංචි සහ පුහුණුව සම්පූර්ණ නොමිලේ. ඒ වගේ තමයි ලක්ෂ 6කට ඉක්ම වූ වැටුපක් ලබා ගන්න පුළුවන් කියලා තියෙනවා. හොඳයි, එහෙනම් ඔයගොල්ලන්ට මං නැවතත් මේ වගේ දැක්ක ගමන් වීඩියෝ එකක් අරන් එන්න. මොකද ඔයගොල්ලොත් කැමති ඒ වගේම උනන්දුයි අපි වගේ මේ වගේ රටකට ඇවිල්ලා විදේශ රටකට ඇවිල්ලා තමන්ගේ සීන සැබෑ කරගන්න. එහෙනම් ඔයගොල්ලන්ගේ සීන සැබෑ කරගන්න ජීවිතේට පාර හොයාගන්න සියලු දේකටම සුබ පතමින් මම මේ නවතින ඊළඟ වීඩියෝ එකේ අපි හම්බෙමු. සියලු දෙනාටම නැවතත් සුබ දවසක්.